කොහොමද කට්ටියටම අතලුත් වීඩියෝ එකක් අරගෙන ආවා. ඉතින් මේ වීඩියෝ එකේදී අපි කතා කරන්න යන්නේ ගලව ගන්න බැරි තරමටම සවුත් වෙච්ච සෝල්ඩරින් අයර්න් එක බිට් එකක් ගලව ගන්න කොහොමද කියලා. කොහොම හරි මේ වීඩියෝ එකේදී අපි කරගන්න යන දේ සාර්ථක වෙන්නේ නැහැ. මොකද මම මේ වැඩේ කරලා ඉවර වෙලා තමයි මේ වීඩියෝ එක ෂූට් කරන්නේ. ඉතින් අපි මේ වීඩියෝ එකේදී කරගන්න යන දේ සාර්ථක වෙන්නේ නැති වුණත් ඔයාලා මේ වීඩියෝ එක ඉවර වෙනකම් බැලුවොත් අනිවාර්යයෙන්ම ඔයාලගේ දැනුමට මොනවා හරි දෙයක් එකතු කරගන්න පුළුවන් වෙයි. ඒ වගේම මේකේදී සෝල්ඩරින් අයර්න් එක ගැනත් ඔයාලට දැනුවත් වෙන්න පුළුවන්. ඒ වගේම සෝල්ඩරින් අයර්න් එක හරියට නඩත්තු කරගන්න එහෙම නැත්නම් පරිස්සම් කරගන්නේ කොහොමද කියන දේ ගැනත් දැනගන්න පුළුවන්. එහෙමනම් අපි වීඩියෝ එක පටන් ගමු ඉක්මනටම. මතක් කරගන්න අපිව තාම subscribe කරලා නැත්නම් subscribe කරන්න වීඩියෝ එක අලුත් එක share කරගන්න. අපිව Instagram Facebook follow කරන්න. ඒ විතරක් නෙමෙයි ඔයාලගේ වටිනා අදහස් අනිවාර්යෙන්ම පාලින් comment කරන්න. වීඩියෝ එකට like එකකුත් දාන්න. එහෙමනම් වීඩියෝ එක නරඹන්න ආරාධනා කරනවා මේ funky gadgets YouTube channel එක. ඉතින් අපි මේ සෝල්ඩරින් අයර්න් එකේ තියෙන බිට් එක තමයි ගලව ගන්න යන්නේ. ඇත්තෙන්ම කියනවා නම් ඔයාලට පේනවනේ මේක දිහා බැලුවාම අවුරුදු ගාණක් පොළොව යට තිබුණා පුරාවස්තුවක ලෝහ කැබැල්ලක් වගේ වෙනකම්ම බිට් එක සවුත්තු වෙලා තියෙන්නේ. මේ විදිහට බිට් එක සවුත්තු වෙන්න ප්‍රධානම හේතුව තමයි අපි සෝල්ඩරින් අයර්න් එක හරියට නඩත්තු නොකිරීම. සෝල්ඩරින් අයර්න් එක කලුතෙන් ගත්තු දවසේ ඉඳන් එහෙම නැත්නම් බිට් එක රීප්ලේස් කරපු දවසේ ඉඳන් අනිවාර්යයෙන්ම සතියකට සැරයක්වත් සෝල්ඩරින් අයර්න් එකෙන් බිට් එක ගලවලා ආයිත් සවි කර ගන්නවා නම් මේ විදිහට බිට් එක ගලව ගන්න බැරි තරමටම සවුත්තු වෙන්නේ නැහැ. ඉතින් මේ බිට් එක තියෙන තත්ත්වෙත් එක්ක මේක ගලව ගන්න පුළුවන්ද කියලා බලන්නත් අපි සෝල්ඩරින් අයර්න් එකේ තියෙන මෙන්න මේ ඉලමන්ට් එක කියන කොටස සෝල්ඩරින් අයර්න් එකෙන් ගලවගෙන ඉන්න ඕනි. එහෙනම් අපි ඉස්සෙල්ලම බලමු කොහොමද සෝල්ඩරින් අයර්න් එකෙන් ඉලමන්ට් එක ගලව ගන්නේ කියලා. දැන් අපි ඉලමන්ට් එක ගලවගෙන තියෙන්නේ. සෝල්ඩරින් අයර්න් එකේ මේ කොටසින් ලැබෙන උෂ්ණත්වයෙන් තමයි බිට් එක හීට් වෙන්නේ. ඉතින් ගොඩක් අය හිතාගෙන ඉන්නේ මේ පිට තියෙන කොයිල් එක තමයි මේක හීට් කරන්න පාවිච්චි කරන්නේ කියලා. ඇත්තෙන්ම කියනවා නම් ඒක වැරදි අදහසක්. මොකද මේක හීට් කරන්න පාවිච්චි කරන නික්‍රොම් වායක තියෙන්නේ මීට ගොඩක් ඇතුලෙන්. මේක රත් වෙන්න පාවිච්චි කරලා තියෙන නික්‍රොම් වායක කවර් කරගන්න පාවිච්චි කරලා තියෙන පේපර්ස් ටික වෙනස් වෙනවට තමයි මේ කොයිල් එක උඩින් ඔතාගෙන තියෙන්නේ. තව අපිට බලා ගන්න පුළුවන් මේ කම්බිය මැදින් කැඩිලා තියෙනවා. මම කලින් තිබුණ විදිහටම මේක ගැට ගහගෙන ඉන්නම්. හරි එහෙනම් ඒ වැඩේත් කරගත්තා. මම ඊළඟට බලන්නම් මේ බිට් එක ගලව ගන්න විදියක්. අපි එහෙනම් ඉස්සෙල්ලම මේ විදිහට අඬුවෙන් බිට් එක ඇදගෙන බලමු එළියට එයිද කියලා. ඒ වැඩෙත් ඒ තරම්ම සාර්ථක නෑ. අපි බලමු ඉලමන්ට් එකේ අනිත් පැත්තෙන් බිට් එක ඉස්සරහට තල්ලු කරගන්න පුළුවන් වෙයිද කියලා. මේකේ ඉඳන් එන වයර් දෙකට මැද්දෙන් අපිට බිට් එකේ පිටිපස්ස බලා ගන්න පුළුවන්. මේක හරියටම ඔයාලට පෙන්වන්න මම පරණ ඉලමන්ට් එකක් ගන්නම්. දැන් ඔයාලට මේ පේන්නේ මම ගාව තිබුණ පරණ ඉලමන්ට් එකක්. මේකේ මම නික්‍රොම් වයර් එක සහ වයර් එක කවර් කරගන්න පාවිච්චි කරලා තියෙන පේපර්ස් ටික අයින් කරගෙන තියෙන්නේ. ඉතින් එතකොට අපිට මේ විදිහට තමයි ඉලමන්ට් එක බලා ගන්න පුළුවන් වෙන්නේ. ඔයාලට පේනවානේ මැදින් සාමාන්‍ය ප්‍රමාණයේ සිදුරක් තියෙන යකඩ බටයක්. දැන් ඔයාලට තේරෙනවානේ මේ බටේ තියෙන සිදුර ඇතුලේ තමයි අපේ බිට් එක තියෙන්නේ. කියන්නේ බටේ අනික් පැත්තේ මොනවා හරි දෙයක් තියලා තල්ලු කළොත් බිට් එක එළියට එන්න ඕනි. එහෙමනම් අපි අවසාන වශයෙන් ඒකත් කරගෙන බලමු. ඒකට කලින් මම ඉලමන්ට් එකේ ඉඳන් එන වයර්ස් දෙක කවර් කරගන්න පාවිච්චි කරලා තියෙන හීට් රෙසිස්ටන්ස් ටියුබ් දෙක අයින් කරගෙන ඉන්නම්.
ඒ වැඩෙත් ඒ තරම්ම හරි ගියේ නැහැ. ඔයාලට බලා ගන්න පුළුවන් බිට් එක තිබුණ විදිහටම තියෙනවා දශමයක්වත් එහා මෙහා වෙලා නැහැ. බාගදා අපි මේක කරලා බලන්න කලින් බිට් එකට මොනවා හරි තෙල් ටිකක් දාලා හිටියානම් එහෙම නැත්නම් WD-40 වගේ කෙමිකල් එකක් පාවිච්චි කරලා හිටියානම් ඊට වඩා සාර්ථකව අපිට මේක ඉවර කරගන්න තිබුණා. ඉතින් ඔයාලා කරනකොට මේකට ඒ වගේ මොනවා හරි දෙයක් පාවිච්චි කරනවා නම් අනිවාර්යයෙන්ම මේ පාවිච්චි කරන දේ නික්‍රොම් වායයකට යන්නේ නැතුව බිට් එකට විතරක් යන විදිහට පාවිච්චි කරන්න මතක තියාගන්න. නැත්නම් මේකේ තියෙන නික්‍රොම් වායයක සවුතු වෙන්න පුළුවන්. කොහොම හරි ඒ තරම්ම සාර්ථක වුණේ නැති වීඩියෝ එකක්. එහෙනම් මම මේ වීඩියෝ එකෙන් අදට සමු ගන්නවා. මම හිතනවා මේ වීඩියෝ එක ඔයාලට මොනම හරි පැත්තකින් වැදගත් වෙන්න ඇති කියලා. එහෙමනම් මතක් කරනවා අනිවාර්යයෙන්ම මේ වීඩියෝ එක ගැන ඔයාලගේ තියෙන අදහස පහලින් කමෙන්ට් කරන්න කියලා. එහෙමනම් මේ වගේ අලුත්ම වීඩියෝ එකකින් ළඟදිම හමු වෙන බලාපොරොත්තු වෙන්නේ මේ වීඩියෝ එකෙන් අදට අපි සමු ගන්නවා.